ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම ලසිත් මාලිංග කියන ක්‍රීඩකයා මොනතරම් වටිනවද මාලිනිය තිබුණොත් අපේ ක්‍රිකට් වලට එක කොච්චර පාඩුවක් වෙයිද කියන දේ හොඳින්ම පෙනුණු දෙයක් තමයි මාලි ඉද්දි අපි මාලිංග වගේ පන්දු යවපු ක්‍රීඩකයෝ හොයපු එක. අපි හිම පන්දු යවන්න හොයද්දී නුවන් තුෂාර වගේ පන්දු යවන්න අපිට හම්බ වුණා. තුෂාර ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම එක්කත් සෙල්ලම් කළා. හැබැයි දේශීය පිටියේ පෙන්වපු තරමේ දක්ෂතා තුෂාරට තාමත් ජාත්‍යන්තර පිටියේ පෙන්වන්න අවස්ථාව ලැබිලා නැහැ. කොහොම වුණත් මාලිගේ අඩුව දැඩිව දැනෙමින් ඉද්දී මාලිගේ අඩුව පුරවන්න ගැළපෙන ක්‍රීඩකෙක් දැන් අපි නිර්මාණය කරමින් ඉන්නවා. අපි නිර්මාණය කරමින් ඉන්නවා කිව්වට IPL තරගාවලියේ චෙන්නයි කණ්ඩායමට සෙල්ලම් කරලා වයසට වඩා පරිණත වීම තමයි අපි මතිෂගෙන් දැක්කේ. බෙන් ස්ටොක් වගේ ලෝකයේ ඉන්න හොඳම තුන්ගිරියව් ක්‍රීඩකයා බංකුවේ තියලා චෙන්නයි කණ්ඩායමේ වඩා තීරණාත්මක පන්දු ආරේ යවන පන්දු යවන්න විදිහට ධෝනි මතිෂගෙන් තියපු විශ්වාසය එක්ක සෙල්ලම් කරලා ලැබුණු අද්දකින් තමයි මතිෂ මෙච්චරක්මට පරිණත වෙන්න හේතු වුණේ. ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමේ වේගපන්දුවේ ප්‍රධාන බලාපොරොත්තු වන දුෂ්මන්ත චමීර ආබාධයට ලක් වෙද්දී එක් දින කණ්ඩායමේ සාර්ථක වේගපන්දු යවන්නෙක් විදිහට ඉස්සරහට ආපු දිල්ෂාන් මදුෂංක වගේම අද්දකින් තියෙන වේගපන්දු යවන්නෙක් විදිහට ලංකා බලාපොරොත්තු තියාගෙන හිටපු ලහිරු කුමාර ආබාධයකට ලක් වෙද්දී ආසියානු කුසලාන කණ්ඩායමේ ශ්‍රී ලංකා කණ්ඩායමේ වේගපන්දුවේ බර ගොඩක් දුරට පැටවුණේ මතිෂගේ කරමතට. මේ විදිහට ජාතික කණ්ඩායමක ප්‍රධාන වේගපන්දු යවන්නගේ වගකීම ගන්න තරම් මතිෂ පරිණත වීම ගැන ශ්‍රී ලංකා හිටපු තුන්ගිරියව් ක්‍රීඩක ෆර්විස් මහරුෆ් අදහස් දක්වලා තිබුණා. මම හිතන්නේ ලසිත් මාලිංග ජාත්‍යන්තර පිටියට ආපු කාලේ මේ තරම් ඉක්මනට පරිණත වුණේ නැහැ. මම එයා එක්ක මුල ඉඳන්ම සෙල්ලම් කළා. එයා අවුරුදු 24ක් 25ක් වුණාට පස්සේ තමයි පරිණත වුණේ. මම හිතන්නේ එදා මාලිංග හිටපු තැන අද මතිෂ ඉන්නවා. මතිෂගේ දක්ෂතා වගේම විශ්වාසයත් හොඳ තැනක තියෙනවා. ඒ නිසා තමයි මම කියන්නේ මතිෂ දැන්ටත් පරිණතයි කියලා. ඔය විදිහට තමයි Taman එක්ක සහෝදර ක්‍රීඩකෙක් විදිහට සෙල්ලම් කළ මාලිංගත් මතිෂත් ගැන මහරුෆ් අදහස් දක්වලා තිබුණේ. මේ වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපි subscribe කරන්නත් cricket වලට කැමති ඔබේ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටියේ නම් දෙස් අපිට තවත් අලුත් වීඩියෝකින් හමු වෙන තෙක් cricket ලංකාවෙතින් ඔබට සුබ දවසක්.